ලංකාවේ තියෙන ලයිසන් එක කොහොමද කොරියාවේ තියෙන ලයිසන් එකකට හරවගන්න කියත්වල මොලින් තියෙනවාගේ ලංකාවේ තියෙන ලයිසන් එක අරගෙන මුලින් මොහයන්න ඕන කොළඹ වීර හැර තියෙන මොටරට දෙපාර්තමේන්තුවට යන්න ඕන ගිහිල්ලා එතනින් ඔයාලා වාගේ ලයිසන් එක ඉන්ටර්නැෂනල් කරගන්න ඕන මේකට මාතෘ රුපියල් 150 කොටි ගණක් ගන්න විලාටි ටිෂර්ට්ගේ වෙලාවක් ගත වෙන මොකෝ මේක අපි මේ සර්ටිෆිකේට් එක ටිකට් කරගන්න ඕන. සර්ටිෆිකේට් අමාත්‍යංශ සිට යනවා නම් ඒකට බුකින් එකක් දාලා යන්න ඕන මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද බුකින් එක දාගන්න කියලා. Ministry of Foreign Affairs කියලා සයිට් කරගන්න. Online consult service කියන එක ක්ලික් කරගන්න. උදේින් තුන්වෙනි ටැබ් එක get an online appointment for attestation කියන තර මුල කන්දි කුරුණා දැල්ල ට්වින් කොමල් හිමාතර මෙඩ්‍රාන් yes නා මෙඩ්‍රාන් ජෝන් හිකින් වෝල්ටර් වගේ ලයිසන් එක සිටිෆයි කරගන්න පුළුවන්. මාතර බ්‍රාන්ච් එක කියලා දැක්කොත් මෙතනින් බුක්පව් කියලා බියා. වෝල්ටර් නම්බර් බ්‍රාන්ච් එක මේක සිලෙක්ට් කරගන්න කොළඹම යන්න අවශ්‍යතාවයක් නැහැ. 2024 ඔක්තෝබර් 7 වෙනිදා නමේ මේ ඔක්කොම බුක් කරලා තියෙන්නේ ඊට පස්සේ බලමු. 12 ඉඳන් බුකින් දාන්න පුළුවන් ඒක බුක් කරන්න. මේ වලට ලේසි දිනයක් මිලිටර් හදාගෙන බුකින් එක දාගන්න වෙලාව මෙන්න මේ available කියන අතර ක්ලික් කරලා ඊට පස්සේ වෝල්ටර් මේ ඉනිදිරු ඩීටේල්ස් ටික පුළුවන් නේනෝ මේ විදියට කොරියාවෙන් ඉඳගෙන මෙතන ලංකාවේ දෙනකොට දීලා කරව ගන්නවා නම් මෙන්න මේ ඩොකියුමන්ට් කැරිය කියන එක ඇටතේ ටික දාලා මේ ඉතුරු ටිකත් පිළිතර ගන්නවා මේ කනවාරම මේ ෆෝන් නම්බර් එක හරියටම දාගන්න මොකද මේකට තමයි SMS එකයි ෆොරෙන් සර්ටිෆිකේට් මේක සර්ටිෆයි කරගන්න. මේ තියෙන ඩොකියුමන්ට් සේරම තව එකපාරක් සර්ටිෆයි කරගන්න ඕන. ඒකට ක්‍රම දෙකක් තියෙනවා. එක්ක ශ්‍රී ලංකාවේ තියෙන කොරියන් එම්බසියෙන් සර්ටිෆයි කරගන්න පුළුවන්. නැත්නම් මේ ඩොකියුමන්ට් සේරම කොරියාවට ගෙනවිල්ලා එම්බසියෙන් ශ්‍රී ලංකා තානාපති කාර්යාලයෙන් මේක සර්ටිෆයි කරගන්න පුළුවන්. ලංකාවේදී කරගන්න ඕන ලංකාවේ කොරියන් එම්බසියෙන් කරගන්න ඕන නම් ඒකට අපොයින්ට්මන්ට් එකක් දාලා යන්න ඕන. අපොයින්ට්මන්ට් එක දාන විදිය කලින් වීඩියෝ එකේ මම දාලා තියෙනවා. මම මේකේ අපොයින්ට්මන්ට් එක දානකට කියන්නේ අපොයින්ට්මන්ට් එක දාන විදිය ගැන බලා ගන්න කලින් වීඩියෝ එක බලන්න. අපොයින්ට්මන්ට් එක දාලා එතනින් සර්ටිෆයි කරගෙන ඇවිල්ලා ගෙනාව නම් අයිමත් කොරියාවට ගෙනාවලස කොරියා එම්බසියට යන්න කොරියාවේ ලංකා එම්බසියට යන්න අවශ්‍ය නැහැ. ලංකාවේදී කොරියන් එම්බසියෙන් මේක සර්ටිෆයි කරගත්තේ නැත්නම් විතරක් කොරියාවට ඇවිල්ලා කොරියාවේ සෝල් වල තියෙන ශ්‍රී ලංකා එම්බසිය ශ්‍රී ලංකා දානපති කාර්යාලයට ඒ විදියට සර්ටිෆයි කරගත්තා පස්සේ මේ ඩොකියුමන්ට් සේරමයි කියන්නේ සුදු පැහැති පසුබිම් සහිත පොත් දෙකක් කරටුලක් වගේ අවශ්‍ය වෙනවා. ඒකත් අරගෙන වාගේ කොරියාවේ අයිඩෙන්ටිටි පාස්පෝර්ට් එකයි ඒ ටික අරගෙන කෙලින්ම ඔයාලට දාන්න තියෙන්නේ. ඔයාලා නම්බර තියෙන මින්හොසියම් යම් කියලා පපාව මැප් එක හරි නේම මැප් එක හරි සෙට් කරගන්න. මින්හොසියම් යම් කියලා ඊට පස්සේ මේ මින්හොසියම් යම් කියලා ඩ්‍රයිවර් ලයිසන්ස් ටෙස්ට් සෙන්ටර් කියන තරට ගියාට පස්සේ ඔයාලට මේ ඩොකියුමන්ට් දීලා එවෙනම ඔග්ලයිෂන් එකයි කොරියන් ලයිසන් එක අරගෙන එන්න පුළුවන්. අපි බලමු වල කියන්නේ කාත් පෙරේසි